ඇයි? තමුසෙ කුමාරි කියලා ගෑණියෙක් ඉන්නවද? ඔව් ඉන්නවා මං කිව්වේ. ඔව් ඉන්නවා. මගේ ෆෝන් එක ඒක නම් මේ මිනිහා. ඇයි මේ නවත්තන්න පර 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 ඇයි මොකටද මේ අඬන්නේ? මං කියලා නැද්ද ඔයාට කුමාරි කියලා ගෑණියෙක් ඉන්නවා කියලා? කිව්වේ මගේ ජීවිතේම නැති කරා තමුසේ. උපන්දින්න ඉස්සෙල්ලා ඔයාව අඬ ගාලා කිව්වේ නැද්ද මම ඔයාව කුමාරි වාගේ බලා ගන්නවයි කියලා? ආ මා කුමාරිකාවක් වගේ බලා ගන්නවා නෙමෙයිද කිව්වේ නං? කුමාරිකාවක් වගේ එහෙම එකක් කිව්වේ නෑ. මේ කුමාරි කියලා එකක් ඉන්නවා එයාව බලනවා වගේම ඔයාව බලා ගන්නම් කියලා කිව්වා මම. ඇත්තද? ඔව්. මුදු කුමාරියෝ වගේ මාව බලා ගන්න තමුසේ. මං තමුසේට කිව්වේ නෑනේ කසාදෙන් පස්සේ පොඩි කුමාරිලා වගේ ගෙවල් තියාගත්තොත් මං කුමාරයෙක්ව දාලා කානවා වගේ. අයියෝ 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 කුමාරි කුමාරිව තියාගත්ත එකේ ප්‍රශ්නයක් නෑ.